හැලෝ ගයිස්, කොහොමද ඔයාලට? ස්කින් එක ස්මූත් කරන ග්ලාස් ෂයිනින් එකක් තියෙන ෆේස් මාස්ක් එකක් දාමුද? ඔන්න ඔය පේනවා වගේ හොඳට කවලම් කරගන්න ඕනේ. හරි? හරි. දැන් අපි වැඩේට එන්ටර් වෙමු. ඉස්සෙල්ලාම ඔන්න මූණ හෝදගත්තා. මූණ හෝදගන්න ඕනේ ඔයාලා කැමති ඔයාලා පාවිච්චි කරන යූස් කරන ෆේස් වොෂ් එකක්. හරි? ඊට පස්සේ ටවල් එකක් අරගෙන මූණ හිමීට මෙන්න මෙහෙම පිහද ගන්න ඕනේ. හරි? ඒ කරලා අපි හදාගත්තු මාස්ක් එක මෙන්න මෙහෙම ඇප්ලයි කරනවා. හිමීට හොඳේ. හිමීට ඇප්ලයි කරන්න. හරි? ඊට පස්සේ අපි මේක ගාලා විනාඩියක් විතර මසාජ් කරන්න ඕනේ. මසාජ් කරලා ඉවර වෙලා දැන් මොකද කරන්නේ? ඔන්න ඔහොම හොඳට මසාජ් කරගන්න. ඔය ඉතින් කෝලම් දන්නවනේ මං සුහානේ. දැන් අපේ මාස්ක් එක නෝමල් වෝටර් වලින් සෝදලා ඇරලා තෙත මාත්තු කරගන්න ඕනේ. කොහොමද ෂයින් එක? හරි. දැන් ඔයාලගේ ඩේ ක්‍රීම් එක ඇප්ලයි කරන වෙලාව මේ. හරිද? මේකෙන් මං ඔයාලට දැන් කියන්න එපායි හම්බෙන බෙනිෆිට්ස් මොනවද කියලා. ෆස්ට් පළවෙනි දේ තමයි ඔයාගේ මූණේ තියෙන ඩෙඩ් ස්කින් එක රිඩියුස් වෙනවා. එතකොට බ්ලෙමිෂස්, ඩාර්ක් ස්පොට්ස් ඒ දේවලුත් අයින් වෙනවා. කොටින්ම කිව්වොත් ඔයාට ග්ලාස් ස්කින් එකක් හම්බ වෙනවා. ට්‍රයි කරලා බලමුද? සතියට දෙපාරක් තුන් පාරක් මේක කරන්න. ඔයාටම දැනෙයි ඔයාගේ වෙනස. සුහා මේ ඔයාද? හායි බයි ගිහින් එන්නම්.